අද අපි සාකච්ඡා කරන්න බලාපොරොත්තු වෙන්නේ ආනාපාන සති භාවනාව. ප්‍රාණය අවදි කිරීම, ප්‍රාණ ශක්තිය, ප්‍රාණ පාලනය, ප්‍රාණ සමතුලිතභාවය, ප්‍රාණ බලාගාර අවදි කිරීම, දත්ත පාලනය යන කාරණා අපි සාකච්ඡා කළා. කාරණා 6ක් සාකච්ඡා කළා. මාතෘකා 6ක්. උස්ම රැල්ලක පවතින අවස්ථා 7න් 6ක්. අද අපි සාකච්ඡා කරන්න බලාපොරොත්තු වෙන්නේ 7 වෙනි අවස්ථාව, එහෙම නැත්නම් 7 වෙනි මාතෘකාව. ප්‍රාණය විශ්වය බවට පත්වීම. අපේ ආනාපාන සතිය අපේ අයිතියෙන් උරුමේ නිදාස් වෙලා විශ්වය බවට පත් වෙනවා. උස්ම රැල්ල යනු විශ්වයක්. මේ අවස්ථාව එහෙම නැත්නම් මේ කාරණය ආනාපාන සති භාවනා යෝගියා තමන්ගේ සත්ව ස්වභාවයෙන් නිදාස් වෙලා විශ්වයට දියවන අවස්ථාව. තේපැන් වලට සීනි දාලා හැන්දෙන් කැළතුවාම ඒ සීනි කොහොමද ඒ තේවල හැම අණුවක් අස්සටම දිය වෙලා මිශ්‍ර වෙලා තේ බවට පත්වන්නේද? භාවනා යෝගියා විශ්වයට එකතු වෙලා දිය වෙලා මිශ්‍ර වෙලා නැති වෙලා යන අවස්ථාවක්. ආනාපාන සතිය උස්ම රැල්ලෙන් පටන් අරන් විදර්ශනාවට වෙනස් වෙලා ධ්‍යාන මට්ටම් දක්වා දියුණු වෙලා මාර්ගඵල වලින් නිරෝධය දක්වා පත්වීමේ ධර්මතාවය. උස්ම රැල්ල මේ කය ජීවත් කරන ප්‍රාණයයි. උස්මෙන් තමයි අපි ජීවත් වෙන්නේ. උස්ම නතර කරලා කැම බීම කොච්චර රසට හොයලා දුන්නත් ජීවියා මැරෙනවා. ඇයි ඒ? කැම බීම වල පඨවි ප්‍රාණය තියෙනවා, ආපෝ ප්‍රාණය තියෙනවා. හැබැයි ඒවා කයට අවශෝෂණය වෙන්න ගතවන කාලය වැඩි. වායෝ ප්‍රාණය ගොඩාක් සියුම්. ගත්ත ගමන් අනිත් පැත්තට ශක්තිය බවට පත් වෙනවා. ඒ නිසා තමයි පඨවිය නතර කරලා දින 9ක් ඉන්න පුළුවන්. වතුර නතර කරලා දින 12ක් විතර ඉන්න පුළුවන්. උස්ම නතර කරලා උපරිම විනාඩි 10ක් ඉන්න පුළුවන්. සමහර මිනිස්සු උස්ම ඉර කරගෙන වතුර යට පීනනවා. උපරිම විනාඩි 10ක් ඉන්න පුළුවන්. කය ගොඩාක් දුර්වල නම්, කයේ ප්‍රාණය ගොඩාක් අවම වෙලා නම් කෑම නැතුව දින 7-8ක් ඉන්න පුළුවන්. වතුර නැතුව දින 10ක් විතර ඉන්න පුළුවන්. උස්ම ගන්න නැතුව විනාඩි 5ක් විතර ඉන්න පුළුවන්. කය ගොඩාක් දුර්වලයි. කෑම නැතුව දවස් 4ක් ඉන්න පුළුවන්. වතුර නැතුව දවස් 7ක් ඉන්න පුළුවන්. උස්ම ගන්න නැතුව විනාඩි 1කමාරක් ඉන්න පුළුවන්. ආහාර පාන නැතුව
මේ කයට කොච්චර ජීවත් වෙන්න පුළුවන්ද කියන එක තීරණය කරන්නේ මේ කයේ පවතින ශක්තිධාරිතාව. විද්‍යාවට තීරණය කරන්න බෑ. ශක්තිමත් මිනිසයා වැඩිපුර ජීවත් වෙනවා, දුර්වල මිනිසයා අඩුවෙන් ජීවත් වෙනවා, ඊටා දුර්වල මිනිසයා අවමෙන් ජීවත් වෙනවා. පුද්ගල සාපේක්ෂයි. මේ උස්ම රැල්ල ආශ්වාසය නමින් කයට ඇතුල් වෙලා ඇතුලේ තියෙන ප්‍රාණයත් එක්ක එකතු වෙනවා. කවුරු හරි යනකොට නිකන් ඇඟට තට්ටුවක් දාලා ගියා, නිකන් ඇඟේ අප්පාගෙන ගියාම එකපාරට අවදි වෙන්නේ අපි. මොකද මේ ඇඟේ අප්පන් යන්නේ. වෙන වැඩ කිටිය එක නතර කරලා බලනවා කවුද මේ ඇඟේ ඇතුල්ලාගෙන යන්නේ? කවුද වැදුනේ ඇඟේ? අවදි වෙන්නේ. ඒ වගේලු අර නිකන් තිබිච්ච ප්‍රාණ වායුවට ආශ්වාසය නමින් ප්‍රාණයෙන් පීඩාවක් දුන්න ගමන් ටග්ගලේ අවදි වෙලා බලන මොකද උනේ කියලා. ඒ නිසා තමයි මේ උස්ම රැල්ලට ප්‍රාණය අවදි කරන්න පුළුවන් කියන අවස්ථාව. උස්ම රැල්ලේ පවතින එක අවස්ථාවක්. එක ගුණයක්. ඒමත් ගන්න පුළුවන්. ආශ්වාසය තුල පවතින ප්‍රාණීය ගුණ 90ක ගුණ තියෙන්නේ. ඇද ගැනීම හැකියාව, තල්ලු කිරීමේ හැකියාව, පීඩා කිරීමේ හැකියාව, එකතු වීමේ හැකියාව, විසිරීමේ හැකියාව, තරංගයක් බවට පත් වීමේ හැකියාව, ගනුදෙනු කිරීමේ හැකියාව, රූපයක් බවට පත් වීමේ හැකියාව, වර්ණ ස්වභාවය, ගන්ධ ස්වභාවය, රස ස්වභාවය, ඇලෙන ස්වභාවය, ගැටෙන ස්වභාවය, විසිරෙන ස්වභාවය, භ්‍රමණය වෙන ස්වභාවය, ගමන් කිරීමේ ස්වභාවය, නැවත එකතු වීමේ ස්වභාවය, එකතු වෙච්ච එක විසිරෙන ස්වභාවය, ශක්තිය නිකුත් කිරීමේ ස්වභාවය 32ක් තියෙනවලු. එක 90ක ගුණ 32ක් තියෙනවලු. බලන්න 90කට ඔච්චර ගුණ තියෙනවා නම්, ස්වභාවයන් තියෙනවා නම් උස්ම රැල්ල කියන්නේ අණුනේ, වායුනේ, දූවිලි ගොඩක්නේ. ඒකෙත් මේ කියන කතන්දර ඔක්කොම තියෙනවා. අපි ඒ කාරණය දැන් කතා කරන්නේ නිරෝධය පැත්තකින් තියලා විද්‍යාගාරයක විද්‍යාඥයෝ විදියට ගවේෂණය කරන්න සිද්ධ වෙනවා. ඒක හරි සංකීර්ණයි. මේ උස්ම රැල්ල අණු වලින් යුක්තයි. ඒ අණු කය තුලට ඇතුල් වෙලා ප්‍රාණය බවට පත් වෙනවා. තියෙන අණු ටිකට පීඩාවක් දීලා ඒ අණු වල ස්වභාවය අවදි කරනවා. ප්‍රාණය අවදි වීම. මේ ලෝකේ ලොකුම ශක්තිය තමයි පරමාණු බල ශක්තිය. පරමාණු බල ශක්තියෙම මිනිස්සු ඔක්කොම විශ්වාස කරගෙන පරමාණු බලාගාර ඇදුවා. පස්සේ කිව්වා නෑ ඊටත් ඇතුලේ තව එක්කෙනෙක් ඉන්නවා. ඇංගිලා ඉන්නවා, කාමරය ඇතුලේ නිදාගෙන ඉන්නවා. තට්ටු කරලා යාට කතා කරන්න. එයා එළියට આવොත් යාට අයිය වැඩි. කවුද? න්‍යාස්ටික බලය. න්‍යාස්ටික බලය. එයා ආවන් පස්සේ පඨවි බලය, ආපෝ බලය, වායෝ බලය, පරමාණු බලය ඔක්කොම බය වෙලා මාර වැඩේ. ඉලෙක්ට්‍රෝන බලය, පොට්‍රෝන බලය කියලා ලොකු බලාගාර විදියට අපි තාගෙන හිටියට නියුට්‍රෝන බලය කියලා, න්‍යාස්ටිය කියලා බලයක් ඇවිල්ලා. නියුක්ලියර් ශක්තිය වැඩි. එයාට කතා කරාම එයා ඇතුලේ ඊට වඩා අයිය තියෙන කෙනෙක් ඉන්නවා. ඒක හොයාගන්න තව අවුරුදු 20ක් විතර අවශ්‍ය වෙනවා විද්‍යාඥයන්ට. තපස්වර කියනවා රැවටෙන්න එපා. මෙයා තුල එයායි කියන්නේ එයා තුල තව එක්කෙනෙක් ඉන්නවා. එයා ඊට වඩා අයිය වැඩිලු. එහෙනම් එයා අවදි වුණොත් විශ්වය පැයක් වෙනකොට දූවිලි බවට පත් කරන්න පුළුවන්ද? කලබල වෙන්න එපා. එයා ඇතුලේ තව කෙනෙක් ඉන්නවා.
එයා ඊට වඩා අයියයි. එයා අවදි වුණොත් පැය භාගයකින් විතර මේ පෘථිවිය පරමාණු වලට ගැලවෙනවා. එයාව අවදි කරන්නේ කොහොමද? කලබල වෙන්න එපා. එයා ඇතුලේ තව කෙනෙක් ඉන්නවා. විනාඩියට තප්පර 8යි. විනාඩියක් හොදටම ඇති. මේ ශක්ති ප්‍රභවය අවස්ථා 7කින් ක්‍රියාත්මක වෙනවා. ස්වර 7ක් තියෙනවා නම් ස්වර 7ට තරංග 7ක් නැද්ද? ඒ තරංග වලට අදාළ බල ශක්තිය 7ක් නැද්ද? ධාරිතා 7ක් නැද්ද? විශ්වයේ දත්තත කවඩා වෙලා තියෙන්නේ තරංග 7කින්නේ. ඒක අවදි කරන්න තරංග 7ක් ඕනේනේ. විවිධ ශක්ති මට්ටම් යටතේ ඒ දත්ත ගබඩා වෙනවා නම් අවස්ථා 7ක් නැද්ද? ඒක හොයාගන්න කල්පයක් විතර කල් ඕනේ. මේකක්වත් කෙරවලක් නැහැ. චිත්ත විෂය අනන්තයි කිව්වා වාගේ අනු විෂයත් අනන්තයි. ධර්ම විෂයත් අනන්තයි. සම්මා සම්බුද්ධත්වයට මුළු විශ්වයම අවබෝධ වුණාලු අතට ගත්ත පස් ප්‍රමාණය දේශනා කරාලු තියෙන්නේ මහ පොළවේ ප්‍රස් ප්‍රමාණයක්ලු. නිකන් අතට ගත්ත පොඩි ප්‍රමාණයක්. පැන් වලඳන්න පැන් කෝප්පෙට වතුර ගත්තා වාගේ පැන් කෝප්පේ තියෙන වතුර ප්‍රමාණයට දේශනා කළාලු. මේ පැන් කෝප්පේ තියෙන වතුර වගේ තව කොච්චරක් තියෙනවද දේශනා කරන්න ඕම ඇයෙන් පෙන්වලු මූද. සාගරය වගේ තියෙනවලු තව දේශනා කරන්නට. හැබැයි පැන් කෝප්පේ ප්‍රමාණය තමයි කියලා තියෙන්නේ. පස් ගත්තෙත් නැල්ලු. පස් ගත්තෙත් නැල්ලු. පැන් කෝප්පේ අතර ගත්තෙත් නැල්ලු. ස්වාමීනි භාග්‍යවතුන් වහන්සේ කොච්චර දේශනා කළාද පොඩ්ඩක් ඉන්න කියලා අත්තකින් එම උර්ලා මෙන්න මේ කොළ ටික. ස්වාමීනි මේ පොඩි කොළ ප්‍රමාණය ඕ. ඇටේරියා වනේ කොළ පොඩ්ඩක් කඩලා එහෙනම් භාග්‍යවතුන් වහන්සේ මේ කොළ ප්‍රමාණය නම් 84000 ඉතුරු ටික ඇඟිල්ලෙන් පෙන්නනලු. රූස්ස වනේ අක්කර 20000ක් විතර තියෙන මාළුකු රූස්ස වනයක් කතා කරන්න තියනවලු. කෙලවරක් නැහැ. චිත්ත විෂය අනන්තයි, විශ්ව විෂය අනන්තයි, කර්ම විෂය අනන්තයි, ධර්ම විෂය අනන්තයි, විද්‍යාව අනන්තයි. මේකක්වත් කෙලවර කරන්න බෑ. ඉගෙනගෙන ඉවර කරන්නත් බෑ. ඉගෙනගෙන ඉවර කරපු කෙනෙකුත් නැහැ. ඉගෙන ගත්තයි කියන කෙනෙකුට සේරම ටික කියන්න විදියකුත් නැහැ. කිව්වට තේරුම් ගන්න ක්‍රමයකුත් නැහැ. තේරිච්ච කෙනෙකුත් නැහැ. කෙලවරක් නැහැ. මෙන්න මේ අවබෝධය මේ උස්ම රැල්ලේ පියවරෙන් පියවරට ඇවිල්ලා ප්‍රාණය සමතුලිත භාවයටපත් වෙලා ඒ ප්‍රාණය ශක්ති බලාගාර 7ක් බවට පත් වෙලා ඒ ශක්ති බලාගාර වලින් දත්ත පාලනය වෙලා ඒකේ අයිතිය අයිමි වුණාම ඒ භාවනා යෝගියා දැනගන්නවලු උලන් කවදාක්වත් අල්ලන්න බෑ. අල්ලපු කෙනෙකුත් නැහැ. මමත්වේ නඩත්තු කරනවා කියන්නේම උලන් අල්ලනවා වාගේ වැඩක්. සක්කාය දිට්ඨිය ආරක්ෂා කරනවා කියන්නේම උලන් ආරක්ෂා කරනවා වාගේ වැඩක්. කවදාකවත් කරන්න පුළුවන් වැඩක් නෙමෙයි. ප්‍රාණය අවදි වෙලා ඒ ප්‍රාණය ශක්තිය බවට පත් වෙනවා. භාවනා යෝගියා බලනවා උජුං කායං පරියංකං කියලා ගායට වාඩි වෙච්ච මම නෙමෙයි දැන් ගොඩක් අයිය. අර ඉස්සරහා තියෙන ගහ කයේ ප්‍රමාණයත් එක්ක බැලුවාම පළලත් එක්ක බැලුවාම තුනෙන් එකක් වගේ.
දකුණු අතෙන් අල්ලලා හඹරලා අල්ලලා මුලත් එක්ක ගලවලා විසි කරන්න පුළුවන් වාගේ දැනෙනවා. එයා අලියෙක්ද? අත හොඬ වැලක්ද? ඇයි ඒ වගේ සිතුවිල්ල පහළ වුනේ? ඉතගෙන ඉන්න අමාරුයි, ඇවිදින්න අමාරුයි කියන තාපසයාට එච්චර අයියා චෛතසික වලින් දැනුනේ ඇයි? ආස්වාසය කයට ඇතුල් වෙලා අර ප්‍රාණය අවදි කරලා ආස්වාසයේ තිබිච්ච ප්‍රාණය අර ප්‍රාණයත් එක්ක එකතු වෙලා අසාමාන්‍ය විදියට ප්‍රාණය කයේ වැඩි වෙලා ප්‍රාණ බලාගාරයක් විදිහට ශක්තියක් බවට පත් වෙලා ප්‍රාණ ශක්තිය. මෙන්න මේ ප්‍රාණ ශක්තිය චුම්බකයක් නේ. ප්‍රාණ ශක්තිය කියන්නේ චුම්බකයක්, මැග්නටිසම් ෆෝස් එකක්, ශක්ති විශේෂයක්. ඒ චුම්බක ශක්තිය ඇද ගැනීමේ තල්ලු කිරීමේ හැකියාව දෙකෙන් යුක්තයි. ඉඩා නාඩිය හැද ගන්නවා, පිංගලා නාඩිය තල්ලු කරනවා. චන්ද්‍ර නාඩිය ඉඩා අවදි වෙච්ච හැමෝම සෙනෙහබර වෙනවා, බැඳෙනවා. සූර්ය නාඩිය පිංගලා අවදි වෙච්ච කට්ටිය ඈත් වෙනවා, වෙන් වෙනවා, තනි වෙනවා. බලන්න මේ ප්‍රාණ ශක්තිය ප්‍රධාන ගුණ දෙකකින් යුක්තව ක්‍රියාත්මක වෙන බව මේ ආනාපාන සති භාවනා යෝගියා තේරුම් ගන්නවා. නාඩි දෙක සමාන කරනවා, උස්ම රැල්ල සමාන කරලා ප්‍රාණය සමතුලිත වෙනවා. ප්‍රාණය සමතුලිත වෙනවා, සමබර වෙනවා. ඒ සමබර වෙච්ච ප්‍රාණය කයේ ක්‍රියාත්මක වෙනකොට සුසුම්නාව හරහා ගමන් කරන මේ ප්‍රාණය අපිත් සමහර අවස්ථාවල නවත්තලා තේ ටිකක් බොනවා, බඩේරුම් කරලක් කනවා, තව තැනක නවත්තලා වඩේ කනවා. කිලෝමීටර 500 යනකොට අත්තට පොලක තේ බීලා මේ ප්‍රාණය කඩාගෙන ගිහලා පල්ලයට වදිනකොට ඒ වදින තැන ප්‍රාණය එකතු වෙලා තැම්පත් වෙනවා. උඩට එනකොටත් ඒ පුරුක්වල අයිය වෙනස් වෙනවා. එකම කැල්සියම් තමයි. කොඳු වැට පෙළි එකම කැල්සියම් තමයි. හැබැයි කයේ බර උසුලන්න, කය දෙපැත්තට අඹරන්න, කය පාත් කරන්න අංශක 180ක් විතර ඔළුව අඹරන්න හැම පුරුකටම බෑනේ. මේ කොඳු වැට පෙළියේ සෑම පුරුකටම විශේෂත්වයක් තියෙනවා. හැම පුරුකක්ම පුරුක් 32ක්ම එක එක හැකියාව වලින් යුක්තයි. ඒකයි මේ මිනිස් කය මේ ඇනටොමි එක කවදාවත් ඉගෙනගෙන තේරුම් ගන්න පුළුවන් එකක් නෙමෙයි. මේ පුරුක් ඔක්කොම එකම කැල්සියම් ධාතුව වුණාට ඒ හැම එකේම අණුවල පීඨීම, ඒ පුරුකෙන් පුරුකට පවතින ශක්තිය, ධාරිතාව, දරා ගැනීමේ හැකියාව, උසුලන්න පුළුවන් බර ප්‍රමාණය වෙනස් වෙනවා. ඒකට සාපේක්ෂව වෙනස් වෙන අවස්ථා 7ක් තියෙනවා. ඒ අවස්ථා 7ෙම මේ ප්‍රාණය රැඳෙන්න පටන් ගන්නවා. එතකොට දැනගන්නවා ප්‍රාණ බලාගාර 7ක් මේ කයේ තියෙනවා. අවස්ථා 7ක ස්ථාන 7ක මේ ප්‍රාණය ගබඩා වෙලා එකතු වෙනවා, තැම්පත් වෙනවා. ඒ ප්‍රාණය එකතු වෙලා ගබඩා වෙලා ඒ එකතු වෙච්ච ගබඩා වෙච්ච බලාගාර ස්නායු වලට සම්බන්ධ වෙලා එතන හෝමෝන් එකකුත් තියෙනවා. නිකන් තියෙන්න බෑනේ දියරයකට. ඒ නිසා ඒ හෝමෝනය නිෂ්පාදනය කරන, නිකුත් කරන, පාලනය කරන, රඳව ගන්න පොඩි මුට්ටියකුත් තියෙනවා. මුට්ටිය කියලා කිව්වේ ඒ අදාළ ඉන්ද්‍රියට.
පිටියුටරිය වෙන්න පුළුවන්, පයිනියල් වෙන්න පුළුවන්, තයිරොයිඩ් වෙන්න පුළුවන්, හදවත වෙන්න පුළුවන්, අක්මාව වෙන්න පුළුවන්, පැන්ක්‍රියා අග්න්‍යාසය වෙන්න පුළුවන්, මොනවාරි එකක් වෙන්න පුළුවන්. ඒ හැම ශක්ති බලාගාරයටම ස්නායු සම්බන්ධ වෙලා ඒකට අදාළ ඉන්ද්‍රියක් පිටවලා ඒ ඉන්ද්‍රියෙන් ශ්‍රාවයක් උනනවා. ඒ ශ්‍රාවය තමයි මේ කය සමබර කරන්නේ. හෝමෝන් වැඩිපුර ඉනුවත් අඩුවෙන් ඉනුවත් ඉනුවේ නැති වුණත් මානසික ස්වභාවය, කායික ස්වභාවය, චරිත ස්වභාවය වෙනස් වෙන්න විකෘති වෙන්න පුළුවන්. මෙන්න මේ ශක්ති බලාගාර අවශ්‍ය තරම් ශක්තිය පුරවගත්ත නිසා ඒ ස්නායු වල ක්‍රියාකාරීත්වය මනා ලෙස සිද්ධ වෙලා ඒ ස්නායු වලට සම්බන්ධ ඉන්ද්‍රියන් මනා ක්‍රියාකාරීත්වයෙන් නිරෝගිමත් වෙලා ඒගොල්ලෝ මේ කයට අවශ්‍ය හෝමෝන් වල ධාරිතාව දත්ත වලින් අඳුරගෙන අවශ්‍ය තරම උනලා ලේ වලට මිශ්‍ර කරනවා. මනසින් නිරෝගිමත්, කායිකව නිරෝගිමත්. අන්න ශක්ති බලාගාර දක්වාම ඇවිල්ලා. මේ ප්‍රාණය අපේ කය විතරක් නෙමෙයි, මේ කයේ තියෙන සෑම අණුවක් එක්කම සම්බන්ධයි. එක උස්මක් ගන්නකොට මුළු සර්වාංගෙම සෑම පරමාණුවක්ම ස්පර්ශ වෙලා ඉවරයි. එළියට යනකොට මුළු විශ්වයටම මම කවුද, කොතනද ඉන්නේ කියන තොරතුර දැනිලා ඉවරයි. භෞතික විද්‍යාව දැනගන්න එපා, සී නැති වෙයි. එච්චර සංකීර්ණ විද්‍යාවක්. මලක් කඩනකොට මලේ කම්පනය මුළු විශ්වයටම දැනෙනවා කියලා කිව්වොත් විරුද්ධ වෙන්න පුළුවන්ද? තරංගවල සංවේදී භාවය, ක්‍රියාකාරී ස්වභාවය, ගමන් කරන ස්වභාවය එච්චර සංකීර්ණයි. මලක් කඩනකොට විශ්වයට දැනෙනවලු. තාපසයෙක් වැවකට බෑලා, බලන්නකෝ නිකන් ඉන්න බැරි කමට. තාපසයෙක් වැවකට බෑලා මල් කඩන්න, බුදුරජාණන් වහන්සේට පූජා කරන්නට. සක්‍රය කඩාගෙන බිඳගෙන ආවලු. මොකෝ තාපසයා මොකද මේ කරන්නේ? සක්‍ර දේවේන්ද්‍ර මහරජා මේ බුදුරජාණන් වහන්සේට බුද්ධ පූජාව. මාර වැඩක් නෙමෙයි කරන්න ගියේ. මල් කඩන්න එපා, තාපසයෙකුට ගැලපෙන්නේ නැහැ. මලක් නේ කඩන්න එපා, ගැලපෙන්නේ නැහැ. ඊයේත් මිනිස්සු දෙන්නේ කැවිලා වැවේ පීනලා සේර මල් ටික කඩාගෙන ගියානේ. වැව බද්දට ගත්තයි කියලා කියනවානේ. ඉතින් ඒ අයට කොච්චර වෙන්න නැහැ. ස්වාමිනී තාපසයන් වහන්සේ කළු පාට රෙදි වල කොච්චර මඩ ගෑවුණත් ප්‍රශ්නයක් නැහැ. ඒක රෙද්දම කළුනේ. සුදු පාට රෙදි වල තිතක් තිබුණත් මෙච්චර ලොකු සුදුවට රෙදි තියනවලු. හැබැයි මිනිස්සුන්ට අර පැල්ලම විතරලු පේන්නේ. කුකුලෙක් මැරිලා ඉන්නවලු, ලූලෙක් මැරිලා ඉන්නවලු, එළුවෙක් මැරිලා ඉන්නවලු. ඒකක්වත් පේන්නේ නැහැ. කක්කුට්ටා ඇඟිලි ඔක්කොම දිගෑරගෙන බුදියාගෙන ඉන්නවලු බත් එක මැද. ඒක පේන්නෙත් නැල්ලු. අර පොඩි මැස්සා පේනවලු. කෑමවල මැස්සෙක් ඉන්නවා කියලා යටිගිරියෙන් කෑ ගන්නවලු. මේ මහා ලොකු කක්කුට්ටෙන් කකුල් හටම දිගෑරගෙන බත් එක මැද බුදිලු. ඒක පේන්නේ නැහැ. පැත්තකින් කුකුලෙක් මැරිලා ආදානයක් කරලාලු. ආදානය කරපු භාගෙට මැරිච්ච කුකුලෙන් බත් එකේ එල්ලිලා ඉන්නවලු. ඒක පේන්නෙත් නැල්ලු. වැවේ මාළුවෙක්, මෝදේ මාළුවෙක් ගින්නට අවු වෙලාලු, පිලිච්චලාලු, භාගෙට පිලිසිලා.
එයාවත් අර පැත්තකට දැම්මා වගේ මෝචරියේ බත් එකේ පැත්තකට කයිනෙන් දිග ඇරලා තියලා තියනවලු. නිකන් බුදි කරලා. පෝස්ට්මෝටම් කරන්න කට්ටිය එනකම්. ඒ මාළුවා පේන්නෙත් නැල්ලු. අර පොඩි මැස්සා පේනවා. පොඩි මැස්සා පේනවා. ඇයි ඒ මැස්සා තමන්ගේ ආහාරයක් නෙමෙයි. ඒ මැස්සව පිළිගත්තේ නැහැ. ආහාරය කියන්නේ මොනවද? කුකුලා, ගවයා, එළුවා. ඉතින් අලියාට ආහාරයට ගන්න. අලියා හරි හොඳ සතෙක්නේ. බෑනේ ස්වාමීනි, අලියාගේ ඔඬ වැලෙන් කෑල්ලක්, කකුලෙන් කෑල්ලක් කපා ගන්න ගියොත් පාගල චප්ප කරලා දායිනේ. කුකුල් මස් රසයි, එළු මස් රසයි. සිංහයාගේ මස්, කොටි මස්, වලස් මසුත් රසයි. බෑ ස්වාමීනි, මස් ගන්න ගියොත් එමායි. ගිය මිනිස්සු එන්නේ නැහනේ. දරුණුයිනේ. අහිංසක සත්තු විතරද කෑම? දරුණු සත්තු කෑම නෙමෙයි. සත්වයාගේ ආහාරවල තියෙන ඊටාම දුර්වල අවස්ථාවක්. අහිංසක සත්තු ඔක්කොම කෑමලු දරුණු සත්තු කෑම නෙමෙයි. ඒ සතා ඉන්න දිශාවටවත් යන්නේ නැහැ. බලන්න, තැලෙන යකඩ විතරයි උඩ පැන පැන තලන්නේ. තැලෙන්නේ නැති යකඩ තලන්නේ නැහැ. දරුණු සත්තු කෑමට ගන්න උත්සාහ කරන්නේ නැහැ. අහිංසක සත්තු ආවා මීමින්නා ඒගොල්ලෝ ඔක්කොම කෑමට ගන්නවා. මිනිස්සයා දන්නවලු තමන්ට වඩා අයියා තියෙන කට්ටියව කෑමට ගන්න ගියොත් තමන් ඒ අයට කෑම වෙනවයි කියලා. ඒ කළු පාට රෙදි හැඳපු මිනිස්සයා දියත් සක්කරය බැලුවේ ඒ විදියටමලු. ඒ පෙරහීම ස්වභාවයෙන්ලු බැලුවේ. ස්වාමිනී තාපසයන් වහන්සේ ඒ මිනිස්සයා දුස්සීලෙන් උදේ ඉඳලා රාව වෙනකම් මිනිසුන්ට බැන දොස් කියාගෙන ඕපදූප කියාගෙන වෙරිබීගෙන ඉන්න මිනිස්සේ ඒ මිනිස්සයා මල් කඩපුවාද මාළු අල්ලපුවාද වැකන්ද කඩලා වතුර ටික ඉස් කරලා සේරම මාළු ටික පටවන් ගියාද ඔබ වහන්සේ කවුද? බුදුරජාණන් වහන්සේගේ සරණ යන ශ්‍රාවකෙන් බුද්ධ පුත්‍රයන් වහන්සේ නමං. ඔබ වහන්සේ මල් කඩන්නේ ඇයි? සුදු පාට රෙද්දක කළු පාට තිතක් වාගේ 33 කෝටියක් දෙවිවරුන්ට ඒ තිත පේනවා. ස්වාමිනී ඒක කරන්න එපා. තාපසයා නැවත ගොඩ වුණාලු. අපි මල් කඩලා දෙන්නම්. ඔබ වහන්සේ කරන්න එපා. මෙන්න මේ පොඩි දේ විනිවිද පේනවා වාගේ එච්චර ලොකු සුදු පාට රෙද්ද පේන්නේ නැතුව අර දත්තේ ඒ පුංචි කැලල්ල පෙනුණා වාගේ ප්‍රාණය අවදි වෙනකොට කය පේන්නේ නැල්ලු. මෙච්චර ලොකු බඹයක් විතර උස තියෙන කය පේන්නේ නැල්ලු. මේ කයේ සෛලවල ක්ලෝරෝසෝම් වල DNA වල ඇතුලේ තියෙන ඥානවල ඒකේ ඇතුලේ තියෙන තොරතුරු පේනවලු. කය පේන්නේ මාර වැඩි. මෙච්චර ලොකු කය නෑ. කය පේන්නේ අර පොඩි තිත පේනවලු. ප්‍රාණය ඒ කයත් එක්ක එකතු වෙලා ඒ කයේ තොරතුරු ටික පාලනය කරනවා. ප්‍රාණයට දත්ත පාලනය කිරීමේ හැකියාව ලැබෙනවලු. ඒ දත්ත ප්‍රාණයට කීකරු වෙනවලු. පණින්දනේ සෛල පවතින්නේ. සෛල කොච්චර ක්‍රියාත්මක කෙරුවත් පණ නැතුව මොකවත් කරන්න බෑ. මුළු කයේම ස්නායු ටික, සෛල ටික, ලේ ධාතුව, ඉන්ද්‍රියන්, මාංශ පේශි, ඇට මස් ඉස්ලේ නාර හැම එකක්ම ක්‍රියාත්මක කරන්න ප්‍රාණය අවශ්‍යයි. ප්‍රාණය නැතුව එක අණුවකටවත් සෙලවෙන්න සොලවන්න බෑ. මේ ප්‍රාණය ශක්තිය බවට පත් වෙලා කයේ පාලනය
තමන්ගේ අතට අත්පත් කරගෙන සෛල තුල තියෙන සියලුම දත්තන් තමන්ගේ පාලනය යටතට අරගෙන පාලනය කරන්න පටන් ගන්නවා දත්ත පාලනය. මෙන්න මේ අවස්ථාවට ආවම අපිට ගොඩාක් දේවල් පාලනය වෙලා කියලා දැනෙන්න පටන් ගන්නවා. ඇයි මගේ සිත අවබෝධ කරගන්න තේරුම් ගන්න හැම චිත්ත වීතියක්ම ඒ ප්‍රාණ ශක්තියනේ. මට තේරෙනවා තරහා යන බව. හැබැයි අනිත් අය බලන්නකො කොච්චර සංවර වාගෙන ඉන්නවද කියලා. හැබැයි මට දැනෙනවා ඇතුළතින් තරහා යන බව. ඒ තරහා කවදාකවත් එළියට දාන්න උත්සාහ කරන්නේ නැහැ. ඇයි? ඒ තරාව කියන ඥාන වලින් අවදි වෙච්ච දත්ත පාලනයකට යටත් වෙලා මගේ සිත ගැටෙනවා. කවදාකවත් වචනයකින්වත් එළියට දාන්නේ නැහැ. ඇයි ඒ ගැටෙන ස්වභාවය පාලනයකට යටත් වෙලා කය කලබලයි. ඉරියව්වකින්වත් පේන්නේ නැහැ. ඇයි ඇසිරීම චලනය පාලනයකට යටත් වෙලා සිහිය වැඩි අසාමාන්‍ය විදියට ප්‍රාණ ශක්තිය කයේ පවතින නිසා සිහිය වැඩි. අවශ්‍ය තරමටත් වඩා ප්‍රාණය ගබඩා වෙච්ච නිසා ඒ ප්‍රාණය කයේ සම්පූර්ණ පාලනය එයාගේ අතට ගත්ත නිසා කයට ඕන විදියට ඇසිරෙන්න බෑ. ප්‍රාණයට කීකරු වෙලා ප්‍රාණයට යටත් වෙලා එයා ඇසිරෙන්න ඕනේ, දකින්න ඕනේ, අහන්න ඕනේ, කියන්න ඕනේ, කරන්න ඕනේ, හිතන්න ඕනේ. ඒ ඔක්කොම තොරතුරුනේ. ඥානවල තියෙන තොරතුරු වල ක්‍රියාකාරී ස්වභාවයන්නේ මේ ඔක්කොම පාලනයකට යටත් වෙලා. මේ විදියට ආනාපාන සති භාවනාව උස්ම රැල්ලේ තියෙන එකින් එකට අවස්ථාවල් බලාගෙන ක්‍රමානුකූලව අවස්ථා 7 වෙනකන් ආපු භාවනා යෝගියා ඉන්නෙත් නෑ යන්නෙත් නෑ මාර වැඩේ. ඉන්නෙත් නෑ එක තැනක නැකිట్లా යන්නෙත් නෑ. ආන්නෙත් නෑ කියන්නෙත් නෑ. ඉල්ලන්නෙත් නෑ තියෙන දේ දෙන්නෙත් නෑ. කරන්නෙත් නෑ. කවුරු හරි ලව්වලා කරවන්නෙත් නෑ. ඇයි එයාට තේරෙනවා උස්ම රැල්ල ආස්වාසය මම කරන එකක් නෙමෙයි. දැන් මේ සිත නිරෝධේ ස්පර්ශ කරන්න යන්නේ. සක්කාය දිට්ඨියෙන් නිදහස් වෙන්න යන්නේ. ආස්වාසය මම කරන එකක් නෙමෙයි. විශ්වයේ ක්‍රියාදාමයක්. විශ්වයේ විසින් ක්‍රියාත්මක කරන ක්‍රියාදාමයක්. උස්ම රැල්ල ස්වභාවිකවම කය තුලට ඇතුල් වෙලා අවශ්‍ය දේවල් ලැබුණාම ඊටු ටික විශ්වයට ස්වභාවිකව මුදා ඇරෙනවා. උස්ම රැල්ල යනු මම නෙමෙයි, මගේ නෙමෙයි, මගේ ආත්මය නෙමෙයි. උස්ම රැල්ල මා විසින් කරන දෙයක් නෙමෙයි. උස්ම රැල්ලේ අයිතිය මගේ නෙමෙයි. ඒක ස්වභාවිකව කරන එකක්. කෙරෙන එකක්. විශ්වය විසින් කරවන එකක්. ඒ උස්ම රැල්ල කිසිසේත්ම මගේ පාලනය යටතේ නෑ. මගේ නෙමෙයි. සක්කාය දිට්ඨිය උස්ම රැල්ලෙන් ගැලවෙනවා. දැන් එයා rahat වෙන්න යන්නේ. සත්ව ස්වභාවයෙන් නිදහස් වෙලා නිරෝධ සමාපත්තියෙන් මේ සම්බුද්ධ ශාසනය rahat බෝධියක් බවට පත් වෙන්න යන්නේ. උස්ම රැල්ල විශ්වය විසින් ක්‍රියාත්මක කරන
විශ්ව ධර්මතාවයක්. නිවනේ දොර ඇරුණා. ඒ ප්‍රාණය විශ්වයේ විසින් කයට ඇතුල් කරලා විශ්වයේ විසින් නිර්මාණය කරපෝ විශ්වයේ පරිණාමයක් වෙන මේ කයට විශ්වයේ විසින් ඇතුල් කරා. එහෙනම් කයේ අයිතිය විශ්වයටයි තියෙන්නේ, මට නෙමෙයි. කයේ අයිතිය මට නෙමෙයි, විශ්වයටයි තියෙන්නේ. විශ්වයේ කය නිසා විශ්වයේ ප්‍රාණය මේ කයට ඇතුල් කරා. ඇතුල් කරපු නිසා මේ කය ශක්තියෙන් අධික වුණා, ශක්තිමත් වුණා. ඒ ශක්තිය උපයෝගී කරගෙන ඒ ශක්තිය ආලෝකයක් බවට, ශබ්දයක් බවට, ගන්ධයක් බවට, රසයක් බවට, ස්පර්ශයක් බවට, තරංගයක් බවට ක්‍රියා කිරීමේ හැකියාවෙන් යුක්ත වුණා. ඒ ශක්තියට පෙනුණා, ඇවුණා, දැනුණා, ඇඟුණා, සිතුණා. ඒ එකක්වත් මා විසින් අඳුනාගත් එකක් නෙමෙයි. සලායතන වලින් සක්කාය දිට්ඨිය ගැලවෙන්න යන්නේ. පේන රූපය මට නෙමෙයි පේන්නේ. මට නෙමෙයි පේන්නේ. ප්‍රාණය කියන්නේ විශ්වය කියන්නේ දෙකම එකයි. විශ්ව ශක්තියමයි ප්‍රාණ ශක්තිය දෙකම එකයි. මම කියන සංකල්පය ගැලවුණා. උස්ම රැල්ල මම කරන එකක් නෙමෙයි, විශ්වය විසින් කරවන එකක්, විශ්වයේ ක්‍රියාදාමයන්. මම කියන සංකල්පය ගැලවුණා. විශ්ව ශක්තිය එයා විසින් නිර්මාණය කරපු එයාගේ පරිණාමය එයාට නඩත්තු කරන්න ඕන නිසා, පවත්වන්න ඕන නිසා විශ්ව ශක්තිය ප්‍රාණය තුළට ප්‍රාණය බවට පත් වෙලා මේ කය ක්‍රියාකාරී ස්වභාවයෙන් ක්‍රියාත්මක කරවනවා. ඒ ප්‍රාණයට, ඒ විශ්ව ශක්තියට පේනවා. පේන්නේ මට නෙමෙයි, ඇස් ඇත්තේ නමුත් අන්ධයෙක් වෙලා. මේ කයේ කනට තරංග වලින් ශබ්දයක් ඇහෙනවා. ඒ ඇහෙන්නේ ප්‍රාණයට. ඇහෙන බව දැනගන්නේ ප්‍රාණය. ප්‍රතිචාර දක්වන්නේ ප්‍රාණය. ඇහුනේ මට නෙමෙයි, ඇයිච්ච දේ මගේ නෙමෙයි, මගේ ආත්මය නෙමෙයි. කන් ඇත්තේ නමුත් බිහිරෙකු මෙන්ද. විශ්වය විසින් පරිණාම වෙනකොට කය විශ්වයේ තිබිච්ච තොරතුරු ටික මේ කය තුළ ගබඩා කරගත්තා. හැම සෛලයක්ම විශ්ව නිර්මාණයක්, පරිණාමයන්, විශ්ව තොරතුරු වල ගබඩාවක්. හැම සෛලයක්ම ගබඩාවක්. ඒකේ තියෙන තොරතුරු අවදි වෙලා බඩගිනි කියනවා, දානේ ඉල්ලාගෙන කනවා, නිදිමතයි කියනවා, ගහයට පෙරලා නිදා ගන්නවා, පිපාසයි කියනවා, පැන් ටිකක් වළඳනවා. මොකවත් කරන්නේ කෙරෙන්න ඇරලා කෙරෙන දේ දිහා බලන් ඉන්නවා, පිටසක්වල ජීවියෙක් වාගේ. ක්‍රියාව මම නෙමෙයි, මගේ නෙමෙයි, මගේ ආත්මය නෙමෙයි. කයත් මගේ නෙමෙයිලු, සලායතනත් මගේ නෙමෙයිලු, ක්‍රියාවත් මම නෙමෙයිලු, ගනුදෙනුත් මගේ නෙමෙයිලු, ඇසිරීමත් මගේ නෙමෙයිලු, ජීවිතයත් මගේ නෙමෙයිලු. කවුද මම? මම කියන සංකල්පයම වැරදිලු. මම කවුද කියලා අහන්න මම කියලා එකක් තියෙන්න එපාය. එහෙම එකක් නෑ. ඒ නිසා ප්‍රශ්නේ අහන්නවත් මට සුදුසුකම් නෑ. උස්ම රැල්ල සියුම් වෙලා දැනෙන්නේ නැති තරම් සියුම් වෙලා සෑල්ලු වෙලා මගෙන් නිදහස් වෙලා යනකොට ඒ භාවනා යෝගියා දැනගන්නවා මමයි උස්මයි දෙකම එකයි. ඒ කියන මම කියන උස්ම රැල්ල
උස්ම රැල්ල ඒ කියන ප්‍රාණය විශ්වයයි දෙකම එකයි. විශ්වයමයි උස්ම, විශ්වයමයි කය, විශ්වයමයි සෛල, විශ්වයමයි සලායතන, විශ්වයමයි ක්‍රියාව. මෙන්න මේ විදියට මුළු සර්වාංගෙම තියෙන සක්කාය දිට්ඨිය ක්‍රමානුකූලව ගැලවිලා එයා විශ්වයේ බවට පත් වෙලා විශ්වයත් එක්ක එකතු වෙලා විශ්වයේ දිය වෙලා මිශ්‍ර වෙලා අතුරුදාන් වෙලා යනවා. නිරෝධය ස්පර්ශ කරපු මහරහතන් වහන්සේ නමක්. ඇත්තෙත් නැති නැත්තෙත් නැති ස්වභාවයන් පේනවා. හැබැයි පෙනිච්ච කෙනෙක් නැහැ. ඇහෙනවා ආගත්ත කෙනෙක් නැහැ. දැනෙනවා දැනගත්ත කෙනෙක් නැහැ. ඉන්නවා කවුද කියලා සලකුණක් නැහැ. හිතෙනවා එතන සිතුවිලි වලට ක්‍රියාවක් නැහැ. ගහක් ගලක් වෙලා මෙන්න මේ මානසිකත්වයේ තුල තාපසයා ආනාපාන සතිය වාසය කරනවා. මෙන්න මේ ප්‍රත්‍යක්ෂ අවබෝධය තුළ විශ්ව ධර්මතාවය වාසය කරනවා ආයු සංස්කාර ඉවර වෙනකන්. විශ්වයේ දීපු පන විශ්වයට දිය වෙලා මිශ්‍ර වෙලා ගියාදෙන් විශ්වයට එකතු වෙච්චදෙන් විශ්වයේ බවට පත් වෙච්චදෙන් එතකම් බලන් ඉන්නවා. ඒ සක්කාය දිට්ඨිය ගැලවිච්ච නිසා ඉඩා පිංගලා ක්‍රියා විරහිත වෙලා නාඩි සමාන වෙච්ච නිසා ප්‍රාණය සමබර වෙච්ච නිසා ශක්ති බලාගාර 7ක ක්‍රියාකාරීත්වය සක්‍රිය වෙලා ඒ ක්‍රියාකාරීත්වයෙන් කය නඩත්තු වෙච්ච නිසා සක්කාය දිට්ඨිය ගැලවෙච්චාම පෘථුවිය අංශක 360යි එක වටයක් යන්න පැය 24යි. එක පැය 24ක් යනකොට එක ভাইබ්‍රේෂන් එකක් කය ඇති වෙලා පළවෙනි බලාගාරය ෂට් ඩවුන් වෙනවා. ඊළඟ වටේ යනකොට ඊළඟ බලාගාරයේ ශක්තිය විසන්ධි වෙනවා. මොකද්ද හේතුව? සක්කාය දිට්ඨියෙන් තමයි බලාගාර නඩත්තු වෙන්නේ. බලාගාර එකින් එකට සම්බන්ධ වෙලා තියෙන්නේ. සක්කාය දිට්ඨිය ගැලවුවාම වටයක් ගානේ වට 7ක් යනකොට පයිනියල් ග්ලෑන්ඩ් එක වෙනකම්ම බලාගාර ටික විසන්ධි වෙලා යනවා. හරියට කියනවා නම් ෂට් ඩවුන් වෙලා යනවා. සුසුම්නාව තියෙනවා, උස්ම රැල්ලක් තියෙනවා, උස්ම එනවා. කයේ රැඳෙන්නේ නැහැ ප්‍රාණය. එහෙමම එළියට යනවා. අවසාන දවසේ අවසාන බලාගාරයේ ෂට් ඩවුන් වෙනකොට දැනෙනවා මුළු සර්වාංගයේම පන ක්‍රියා විරහිත වෙලා අක්‍රිය වෙලා බලාගත්ත ගමන් වාඩි වෙලා ඉන්නවා ගලක් වගේ එල්ලෙන්නේවත් නැහැ. එහෙම කය හිර වෙලා ඔලවන්න බෑ. ඇයි? කයේ ශක්තිය ක්‍රමානුකූලව අවස්ථා 6කින් නිරෝධයටපත් වෙලා කාය නිරෝධා, ප්‍රාණ නිරෝධා, චිත්ත නිරෝධා මේ ධර්මතාවයන් එකින් එකට ස්පර්ශ වෙනවා. ඒ බලාගාර එකින් එකට ඒ මහරහතන් වහන්සේට එක ධර්මතාවයන් අවබෝධ වෙන්න පටන් ගන්නවා. ඒ ධර්මතාවයන් එක්ක ඊටාම නිරෝධ සුවය භුක්ති විඳිමින් තමන්ගේ නිරෝධය තමන්ගේ කය විශ්වයත් එක්ක එකතු වෙලා දිය වෙලා මිශ්‍ර වෙලා නැති වෙලා යන ස්වභාවය මත සිහිය පවත්වාගෙන ඒ තාපසයා නිරෝධ සුවයෙන් පසු වෙනවා. අන්තිම අවස්ථාවට එනකොට ඒ බලාගාරවල ශක්තිය ක්‍රියා විරහිත වෙච්ච නිසා ඒ ස්නායු අඩපණ වෙලා ඒ ස්නායු වලට අදාළ ඉන්ද්‍රියන් වල ක්‍රියාකාරීත්වය 95 98ක්ම ක්‍රියා විරහිත වෙලා හෝමෝන් නිර්මාණය වෙන්නේ නැතුව දැනෙන්නේ නැහැ, ඇඟෙන්නේ නැහැ, සිතෙන්නේ නැහැ, සතුටක් නැහැ, දුකක් නැහැ, හැඟීමක් නැහැ, අදහසක් නැහැ, හැලීමක් නැහැ, ගැටීමක් නැහැ කියන තත්වයට ගලක් වාගේ මේ කය
පඨවි ධාතුවක් වාගේ ආපෝ ධාතුවක් වාගේ පංච භූත ස්වභාවයටපත් වෙලා සිත කියන ඒ ධර්මතාවය කයේ රඳවගෙන ඉන්න අවශ්‍ය ප්‍රාණ ශක්තිය නැති නිසා තමන්ගේ වටේ තියෙන ඕරාවේ ලේයර් එකින් එකට ක්‍රියාවිරහිත වෙච්ච නිසා කයේ වලල්ල එළියට තල්ලු කරලා විශ්වය ඇතුළට එන්න හදනවා මෙයා එළියට යන්න හදනවා ඒක උපරිම තල්ලු කරන්න පුළුවන් ප්‍රමාණයෙන් අපේ කය වටේ ඕරාවක් වලල්ලක් ඇදුනා ඒක ලේයර් 8කින් යුක්තයි එක බලාගාර විසන්ධි වෙනකොට ලේයරේ විසන්ධි වෙලා විශ්ව ශක්තිය කඩාගෙන ඇතුළට ඇවිල්ලා ප්‍රාණයයි විශ්ව ශක්තියයි දෙක එකට එකතු වෙලා මිශ්‍ර වෙලා අර බෝතලේ ඇරිච්ච මූදු වතුර ටික එකපාරටම මූදට විසිරීලා පිටත් වෙලා එකට එකතු වෙලා මූද බවට පත් වෙන්නේ යම්සේද අර විශ්ව ශක්තිය ඕරාවේ ලේයර් 8 කැඩිච්ච නිසා එකපාරටම ඕරාව කඩාගෙන ප්‍රාණයත් එක්ක කයත් එක්ක එකතු වෙලා සම්පූර්ණ සාගරයේ බවට විශ්වයේ බවට මිශ්‍ර වෙලා අර සිත අවශ්‍ය ප්‍රාණධාරිතාව නැති නිසා ඕරාවෙන් එළියට යන්න දෙන්න නැතුව අල්ලගෙන ඉඳපු සිතට ඕරාව නැතුව රැඳෙන්න බැරි නිසා ගැලවිලා විශ්වයට එකතු වෙනවා සම්පූර්ණ ප්‍රාණ ශක්තිය විශ්වයත් එක්ක මිශ්‍ර වෙලා දිය වෙලා යනවා කය එතනම පිරිනිවන් පානවා සත්‍යයේ කතාව නිමි ඒ සත්‍යය නැවත ඉපදෙන්නේ හේතුව සක්කාය දිට්ඨිය කරනකොටගෙන තමන්ගේ ආයතන අයෙන් එකතු කරලා එළියට දාපු දත්තවල ගනුදෙනුව නිසා තමයි සංසාරයක් නිර්මාණය වෙලා භවයක් නිර්මාණය වෙලා ජීවියා සසර ගියේ ඒ තොරතුරු ගබඩාවල් 7ක් එක්ක විඥාණයට තිබිච්ච චක්කු විඥාන, සෝත විඥාන, ජීවා විඥාන, පොට්ටබ්බ විඥාන, ගාහන විඥාන, මනෝ සංචේත විඥාන කියන මේ විඥාන හතම අර කියන ගබඩාවල් එක්ක තියෙන සම්බන්ධය විසන්ධි කරලා ඒවා නඩත්තු වෙච්ච බලාගාරවල ශක්තිය නිරෝධ වෙලා නැවත ඒ දැනීමට ඒ තොරතුරුත් එක්ක ගබඩාවේ තියෙන තොරතුරුත් එක්ක ගනුදෙනු කිරීමේ හැකියාව නිරෝධ වෙලා නැවත ගර්භාෂයකට ඇතුල් වෙලා මව් කුසක මාස 10කින් දරුවෙක් වෙලා මේ ලෝකෙට බී වෙලා ඒ විඥානය ලබාගෙන ආයතන 6 බවට පත් වෙලා සිත ලබාගෙන සක්කාය දිට්ඨිය හදාගෙන මිනිස්සෙක් බවට පත් වෙලා අර ගබඩා 7 නැවත සක්‍රිය කරලා ගනුදෙනු කරමින් දුක සැප විඳිමින් සසර යන අවස්ථාව සිතට ඒ උරුමය අයිමි වෙලා ඒ සත්‍යය නැවත කවදාකවත් අපට මුණ ගැහෙන්නේ නැහැ. අපි භවයේ කොච්චර එව්වත් කොච්චර යාව ප්‍රාර්ථනා කෙරුවත් නැවත කවදාකවත් ගර්භාෂයකට ඇතුල් වෙන්නෙත් නැහැ. නැවත උත්පත්තියක් ලබන්නෙත් නැහැ. සංසාරේ කවදාකවත් අපට දකින්න පුළුවන් කමක් නැහැ. ඒ මහරහතන් වහන්සේ පිරිනිවන් පාලා ඉවරයි. සසරෙන් නිදහස් වෙලා ඉවරයි. ආනාපාන සතිය උස්ම රැල්ල තමන්ගේ කය තුලට ඇතුල් වෙලා තමන්ගේ මුළු කයම නිරෝධයටපත් කරලා තමන්ගේ කය විශ්වය බවට පත් කරලා විශ්වයත් එක්ක එකතු කරලා මිශ්‍ර කරලා දිය කරලා දාන ධර්මතාවයක් ආනාපාන සති සූත්‍රය. ඒ නිසා තමයි සියලු සම්මා සම්බුදු පියාණන් වහන්සේලා ඒකාන්ත වශයෙන්ම තමන්ගේ සම්බුද්ධත්වය පිරිනිවන් පෑමටපත් වෙන්න කලින් ආනාපාන සති සූත්‍රය දේශනා කරනසේක. ඒ සූත්‍රය සියලු සත්වයාගේ නිරෝධය වනසේක. හුස්ම රැල්ල තේරුම් ගත්ත කෙනා කය තේරුම් ගන්නවා. කය තේරුම් ගත්ත කෙනා ඒකේ දුක තේරුම් ගන්නවා. දුක තේරුම් ගත්ත කෙනා ඒක නිරෝධ කරන ධර්මය තේරුම් ගන්නවා. ඒ ධර්මයේ තේරුම් ගත්ත කෙනා දුක නිරෝධයටපත් කරගන්නවා. සතර සටිපට්ඨානය අවබෝධ වෙනවා.
උස්ම රැල්ල තේරුම් ගත්ත කෙනා ප්‍රාණය තේරුම් ගන්නවා. ප්‍රාණය තේරුම් ගත්ත කෙනා ප්‍රාණයේ ක්‍රියාවලිය තේරුම් ගන්නවා. ඒ ක්‍රියාව සලායතනත් එක්ක සම්බන්ධ වෙලා දුක සැප නිර්මාණය කරන විදිය තේරුම් ගන්නවා. ඒ දුක සැප නිරෝධ කරන නවත්තන ක්‍රමය අවබෝධ කරගන්නවා. ආර්ය අෂ්ටාංගික මාර්ගය අවබෝධ වෙනවා. උස්ම රැල්ල තමයි ආර්ය අෂ්ටාංග මාර්ගය මේ විශ්වයේ සංගවිච්ච ධර්මතාවය අපට අවබෝධ කරලා දෙන්නේ. උස්ම රැල්ල තමයි චතුරාර්ය සත්‍ය අපට අවබෝධ කරලා දෙන්නේ. උස්ම රැල්ල තොරතුරු ගොඩන් ඒ තොරතුරු කයේ තියෙන තොරතුරුත් එක්ක එකතු වෙලා ඒ කයේ ඥානගත වෙච්ච සංසාර තොරතුරු අවදි කරලා සංඥා වෙලා සංස්කාර වෙලා විඥාන වෙලා සලායතන වෙලා නාම රූප වෙලා ජාති ජරා දුක්ඛ දෝමනස්ස බවට පත් වෙලා ආනාපාන සතිය ඒ ආනාපාන සතියේ තියෙන අණුවල තොරතුරු ටික කොහොමද සංඥා සංස්කාර වෙලා ජාති ජරා භව වෙන්නේ කියන එක තේරුම් ගත්තාම මේ මහා විශ්ව තරලයේ පංච භූතවල සංගවිච්ච පටිච්ච සමුප්පාදය ඇතුලෙන් දේශනා වෙන්න පටන් ගන්නවා. තමන්ගේ කය පටිච්ච සමුප්පාදයක් විදියට දැනෙන්න පටන් ගන්නවා. ඒකාන්ත වශයෙන්ම පටිච්ච සමුප්පාදය විශ්ව ධර්මතාවයක්. ඒ සංගවිච්ච ධර්මතාවය අවබෝධ වෙලා ලෝක සත්‍යයේ පිරිනිවීම පිණිස කරුණාවෙන් අනුශාසනා කරන්න පටන් ගන්නවා. සියලු සත්‍යයන්ට පටිච්ච සමුප්පාදය ලැබෙනවා. ප්‍රාණය කය තුලට ලැබෙන නිසා ප්‍රාණය කයේ ගබඩා වෙන නිසා සලායතන වලින් දුක සැප නිර්මාණය වෙන නිසා හැම අවස්ථාවකම දුක වේදනාව දැනෙන්නේ ප්‍රාණයට නිසා. ප්‍රාණයට දුක් දීම තමන්ට දුක් දීමයි විශ්වයත් ප්‍රාණයත් දෙකම එකයිනේ. මම කාගේ හරි ප්‍රාණයට දුක් දුන්නොත් මම දෙන්නේ එයාට නෙමෙයි එයා තුල තියෙන විශ්ව ශක්තියට. ඒ නිසා ඒ දුක මගේ දුකක්. මට තමයි දුක් දී ගන්නෙ. මට තමයි ගහන්නේ. මට තමයි බනින්නේ. මගෙන් තමයි පලි ගන්නෙ. මගේ දේවල් තමයි හොරකම් කරන්නේ. මට තමයි නිନ୍ଦා අපහාස කරන්නේ. මේ විශ්ව ධර්මතාවය දැනගත්තාම ඇස් වලින් කඳුළු පිරීලා වැටෙන්න පටන් ගන්නවා. සියලු සත්වය කෙරෙහි මෛත්‍රිය අප්‍රමාණව දියැලක් වගේ ගලන්න පටන් ගන්නවා. ඉපදෙන සත්තුන්ට කරදර කරන්න එපා. ඉපදෙමින් ඉන්න සත්තුන්ට කරදර කරන්න එපා. පේන සත්තුන්ට කරදර කරන්න එපා. ළඟ ඉන්න සත්තුන්ට කරදර කරන්න එපා. දුර ඉන්න සත්තුන්ට කරදර කරන්න එපා. නොපෙනෙන සත්තුන්ට කරදර කරන්න එපා. ඉපදිච්ච සත්තුන්ට කරදර කරන්න එපා. ඉපදෙන්න බලාපොරොත්තු වෙන සත්තුන්ට කරදර කරන්න හිතන්නවත් එපා. කරණීය මෙත්ත සූත්‍රය මේ විශ්ව ශක්තියෙන් ලෝක සත්වයාට දායාද වෙනවා. ලෞතර බුදුරජාණන් වහන්සේ මේ ප්‍රාණය විශ්ව ශක්තිය අපි කාට මොන කරදරය ඉරියර කෙරුවත් ඒ විශ්ව ශක්තියට තමයි කරදරය දුක වේදනාව පරිගැනීම කරන්නේ. ඒ හැම එකක්ම විශ්වයට කරපු නිසා මහා මේඝ පර්වතයට ගියත් සමුද්‍ර මැජ්ජේ හිටියත් බේරෙන්න බෑ. ඒකාන්ත වශයෙන්ම නියත වශයෙන්ම ඒක ඒ විදිහටම ක්‍රියාත්මක වෙනවා. ඒක කරලා තින්නේ මට. බෝතල් 500කට මෝදු වතුර අරගෙන මූඩි දාලා වහලා තිබ්බොත් බෝතල් 500ක් තියෙනවා. වතුර වෙන් වෙච්ච වතුර 500ක් තියෙනවා. කවදාරි දවසක මූඩි ටික ගලවලා එකම භාජනයට දැම්මොත් එකම රසායනික එකම ජීව විද්‍යාත්මක එකම භෞතික විද්‍යාත්මක ගුණයෙන් යුක්ත එකම වතුර එකක් හේතුව එකම මූදෙන් ගත් එකක්. මිනිසුන්ගේ සක්කාය දිට්ඨිය ගැලවුවාම ඔක්කොම එකම විශ්වය. මූඩිය ගලවන්න බැරුවයි මේ ඉන්නේ. ඒ නිසා කාට බැන්නත් කාට අපහාස කෙරුවත් නිନ୍ଦා කෙරුවත් පලිගත්තත් කාගේ දේ හොරකම් කෙරුවත් හොඳට දැනගන්න මගෙන්මයි මම පලි අරන් තියෙන්නේ. මටමයි බැනගෙන තියෙන්නේ. මගෙත් එක්ක තමයි මම අමනාප වෙලා තියෙන්නේ. මගේ දේවල් තමයි හොරකම් කරගෙන තියෙන්නේ. ඒ විදියටම ඒ ක්‍රියාදාමය නැවත සිද්ධ වෙනවා. ඇට්‍රැක්ටිව් නම් රිපල්සිව් එක ස්වභාවිකයි. රිපල්සිව් නම් ඇට්‍රැක්ටිව් එක ස්වභාවිකයි. ඒක තමයි
බයෝ මැග්නටිසම් ෆෝස් එකේ තියෙන විශේෂත්වය. කුමක් දෙනු ලබනවද? ඒක තමයි නැවත ගනු ලබන්නේ. කුමක් ගනු ලබනවද? ඒක තමයි නැවත දෙනු ලබන්නේ. කුමක් කරනවද? ඒ දේ නැවත අපට කරනු ලබනවා. ඇහෙන්නේ මොනවද? ඒක තමයි කියන්න සිද්ධ වෙන්නේ. මොනවද කියන්නේ? ඒක තමයි ආන්න සිද්ධ වෙන්නේ. මේ විශ්ව ධර්මතාවය හේතුඵල ධම කියන නමින් විශ්ව ශක්තිය ධර්ම දේශනාවක් බවට පත් වෙලා හේතුඵල ධමයේ සූත්‍රයක් බවට පත් වෙලා සියලු සත්‍යයන්ගේ විමුක්තිය වෙනුවෙන් දේශනා කරනු ලබනවා. මේ විදියට තමයි විශ්වය 84000ක් බවට පරිණාම වුණේ. මේ විදියට තමයි ඒ 84000 සරණ ගිහිල්ලා නිදාස් වෙන්න සම්බුද්ධ ශාසනයක් විශ්වය තුළ නිර්මාණය වුණේ. විශ්ව ධර්මතා. මෙන්න මේක දකින්න පුළුවන් නම්, මේක තේරුම් ගන්න පුළුවන් නම් අපි හැමෝම මේ ගත කරන මොහොත අවසාන දවස නැවත මේ සංසාරයේ ගනුදෙනුවක් නැහැ. නැවත ගනුදෙනු කරන්න අවස්ථාවක් අපට අවශ්‍ය වෙන්නේත් නැහැ. ලෝකේ ලස්සනයි කියලා කියන්න මොකවත් නැහැ. කැතයි කියලා තීරණයට එන්න හේතුවකුත් නැහැ. රසයි කියන කෑමකුත් නැහැ. රස නැහැ කියලා ගණ්ඩ තීරණයකුත් නැහැ. හොඳ මිනිස්සුත් නැහැ, නරක මිනිස්සුත් නැහැ. ඇයි ඒ? විශ්වය තුල එහෙම ධර්මතාවයක් නැහැ. මෙන්න මේ අවබෝධය විශ්වය විසින් ආනාපාන සතිය තුලින් උස්ම රැල්ල තුලින් දායාද කරනවා. ඒ දායාදයේ කුළුඳුල්කම බුද්ධ පුත්‍රයන් වහන්සේලාට තමයි අයිති. ඒ නිසා ලෞතර බුදුරජාණන් වහන්සේ සරණ ගිය බුද්ධං සරණං ගච්ඡාමි. මේ ලෝකයේ මොනම හේතුවක් නිසාවත් මම බුදුන් සරණ අත් නොහරිමි. බුදුන් සරණ යමි. නැවත මේ ලෝකයේ යම්කිසි ප්‍රශ්නයක් ආවොත්, ගැටලුවක් ආවොත් මම බුදුරජාණන් වහන්සේ දේශනා කරපු ධම් සරණ යමි. නැවත නැවත ප්‍රශ්න ආවොත්, ගැටලු ආවොත්, අපහසු වුණොත් ඒත් මම මේ සරණ අතාරින්න සංඝ සරණ යමි. මේ විදිහට තිසරණ සරණාගත වෙලා ඒ සරණේ පීඨලා බුද්ධ පුත්‍රයන් වහන්සේලා විදියට මේ ගමන යන මේ මාර්ගයේ වඩන උත්තමයන් වහන්සේලා මේ මහ පොළවේ පරිණාම වෙච්ච ජීවින්ගේ කුළුඳුල් පුත්‍ර පරම්පරාව ඒ අයට තමයි උස්මරල්ල ඉස්සල්ලාම මේක දෙන්නේ. ඒ අය තමයි ඉස්සල්ලාම රාහත් වෙන්නේ. ඒ අයට තමයි වරප්‍රසාදේ තියෙන්නේ. එහෙනම් පාරමී පිරිච්ච කට්ටිය ගෙවල් වල නැද්ද? එහෙම පාරමී තිබෙනවා නම් මුද්දක් දැම්මේ ඇයි? තමන්ගේ සාකාරී සියලු දේවල් අත්හැරලා තමන් වෙනුවෙන් මුළු ජීවිත කාලෙම කැප වෙලා ආපු කෙනා ඔයා මගේ බිරිඳ දාලා යන්න බෑ කියලා අපයක් අස්සම් කරගත්තේ ඇයි? බැංකුවල ණය දෙනවා වාගේ කසාද සාතික කියන අපයක් විශ්වාස නැති නිසා අස්සම් ගන්නේ. එයා මට කීකරු වෙලා මට ද්‍රෝහි වෙන්නේ නැතුව මගෙත් එක්ක සදා කාලයකටම ඉඳී කියන විශ්වාසය නැහැ. මෙච්චර සැකයක් නම් උත්සාහයක් අරගෙන මගුල් කන්නේ ඇයි? අපහසම් කරගෙන කොළවලට අස්සම් කරගෙන නම් ජීවිතේ පටන් ගන්නෙ. එච්චර සැකසහිත ජීවිතයක් ආරම්භ කරන්නේ ඇයි? සසර දුකයි කියලා දැනගෙන දරුවෝ හදනවා. සතර අපායට යන්න උගන්වන්න පුළුවන් දේවල්, කියන්න පුළුවන් දේවල්, අදන්න පුළුවන් දේවල් ඔක්කොම දෙනවා. හැබැයි මේ සසර දුකයි කියලා දරුවට වචනයක්වත් කියන්නේ නැහැ. මගේ පුතා දොස්තර වෙන්න, ඉංජිනේරු වෙන්න, නීතිඥ වෙන්න, ව්‍යාපාරිකයෙක් වෙන්න කියලා කියනවා. මගේ පුතා කවදාරි රාහත් වෙන්න ඕනේ කියලා මොන හම්මද කිව්වේ? මුළු ඇඟේම ලේ ටික හුණු වුණාලු. හැබැයි මගේ දරුවා සසරෙන් නිදහස් වෙන්න ඕනේ කියන ඒ මනස, ඒ ගුණය විතරක් හුණු නැල්ලු. උණු වෙච්ච කිරි ටික තේ හදලා බොන්න දරුවට දෙන්න එපා. කිරි අපරාධේ. ඒ උණු වෙච්ච කිරි වල වටිනාකමක් නැහැ. මගේ පුතා මගේ මුළු කයේම තියෙන ලේ ටික උණු කරලා කිරි කරලා දෙනවා. මේ සසර දුකයි මගේ පුතා. දොස්තර වෙන්න එපා, ඉංජිනේරුවා වෙන්න එපා, නීතිඥ වෙන්න එපා, ව්‍යාපාර වෙන්න එපා, රාහත් වෙලා පිරිනුවම් පාන්න කියලා කිව්වොත් අම්මා කෙනෙක් මේ මහ පොළව හතරට පැලෙනවා. ගස්ගල් වෙවුලනවා. කෝයේ උතුම් අම්මා
වේවල් වලින් ගගා උදේ ඉඳලා රාව වෙනකම් පන්ති වලට ඔබලා එළියට එනකම් ගේට්ටුවේ වවුලෙක් වගේ එල්ලිලා දරුවා හුකුලේ තියාගෙන හොඩොක්කුවේ ඔබාගෙන සක්කාය දිට්ඨිය කොච්චර ශක්තිමත් කරන්න පුළුවන්ද එච්චරට ශක්තිමත් කරලා කරන්න තියෙන හැම පැවැත්මට හදාළ දෙයක්ම කරලා දීලා ගෙවල් හදලා දීලා යාන වාහන දීලා රස්සාවල් අරන් දීලා දෑවැද්දත් එක්ක තවත් සක්කාය දිට්ඨිය කරේ එල්ලලා විනාශ කරලා තෙල් තාච්චියේ බදින්න තරම් සතර අපාගාමී කරනවා නම් ඒගොල්ලෝ gedara බුදුන් වෙන්නේ කොහමද? gedara මාරයෝ. එක අම්මා තාත්තෙකුටවත් තමන්ගේ දරුවා රාත් වෙලා සසරෙන් නිදහස් වෙන්න ඕනේ කියන අදහස ආවේ නැත්නම් බුද්ධ ගුණය කෝ? බුදුවර කියන්නේ සසර දුකයි නිදහස් වෙන්න කියලා. සසර දුකයි අනිත්‍යයි අනාත්මයි කිසිම දෙයක් අපේ වසඟේ පවතින්නේ අපේ බහරේ නැහැ. මෙන්න මේ ධර්මතාවයේ තේරුම් ගත්ත අය නිදහස් වෙනවා. ඇවුනට පස්සේ එක මොහොතක්වත් gedara ඉන්න එපා. ඉතියොත් ඒ වගකීම Tamanට දරන්න සිද්ධ වෙනවා. පණිවිඩේ ඇව්වට පස්සේ ඒ මුලාව තුළ පංචකාම තුළ ආස්වාද කරන්න විඳින්න උත්සාහ කෙරුවොත් ඒකේ වගකීම දරන්න සිද්ධ වෙනවා. සසරේ කවදාරි දවසක මගේ මෝඩකමට මට ලැබිච්ච දඬුවම් කියලා හිත සනස ගන්න අදා ගන්න සිද්ධ වෙනවා. ඒ වගකීම ගන්න කෙනෙක් නැහැ. ඇයෙනකන් ඉන්න. ඇයිච්ච ගමන් පැදුරට නොකිය පලා යන්න. පේනකන් ඉන්න. පෙනුනද වැටවල් උඩින් යන්න. ඉන්න එපා. එක මොහොතක් ඉන්න එපා. ඉතියොත් වැරදෙනවා. රැඳුනොත් පිරිහෙනවා. අල්ලන්න ගියොත් අල්ලන්න කලින් අවු වෙනවා. දැනගන්න කියොත් අපිව කෙලස් ටික දැනගෙන කොහමද අපිව රඳවන්න ඕනේ කියන මුලාව ඒ දැල දා ගන්නවා. අරිම භයානකයි. සියලු සත්වයෝ සුවපත් වේවා, නිදුක් වේවා, නිරෝගී වේවා. මේ මහ පොළව කාන්තාරයක් වෙදිට ඉස්වෙලා යත්වා සියලු සත්වයෝ පිරිනිවන් පාලා සසරෙන් නිදහස් වේවා. සියලු දෙනාටම තෙරුවන් සරණයි. බුදුරජාණන් වහන්සේට নমස්කාර වේවා. දවසේ චින්තනය විශ්ව ක්‍රියාදාමයේ මත සිත පීඨා සිය පවත්වමු. පාත්‍රය රැගෙන පිණ්ඩපාත යන මේ ශ්‍රමණ ස්වභාවය විශ්වයේ විසින් නිර්මාණය කරපු ක්‍රියාදාමයක්. විශ්වය පංචභූත වෙලා පංචභූත කය වෙලා කය සත්ව ස්වභාවයක් බවට පත් වෙලා විශ්වය ශාසනයක් වෙලා විශ්වය සිවුරක් වෙලා පාත්‍රයක් වෙලා අරමුණක් වෙලා පිණ්ඩපාත චර්යාවක් වෙලා පිණ්ඩපාතේ වඩින ශ්‍රමණ ස්වභාවය විශ්ව ක්‍රියාදාමයන්. විශ්වයේ විසින් විවිධ ව්‍යංජන බවට පත් වෙලා බත් බවට පත් වෙලා විවිධ රස බවට පත් වෙලා වර්ණ බවට පත් වෙලා පාත්‍රය පිරීලා දහනයක් වෙලා විශ්ව ක්‍රියාදාමයන්. මිනිස්සු කියන්නේ විශ්ව ක්‍රියාදාමයන්. පාරවල් කියන්නේ විශ්ව ක්‍රියාදාමයන්. ගස්කොළන් කියන්නේ විශ්ව ක්‍රියාදාමයන්. පිණ්ඩපාත යනකොට ඉස්සරහින් දුවන බල්ලත් විශ්ව ක්‍රියාදාමයන්. විශ්වය විසින් තමයි ඒ පරිණාමය ක්‍රියාව නිර්මාණය චලනය ඇසිරීම ඔක්කොම නිර්මාණය විශ්වයෙන් අටගත්ත දේවල්. ඇහැට පේන දේවල්, කනට ඇහෙන දේවල්, ඇඟෙන දේවල්, දැනෙන දේවල් ඔක්කොම විශ්ව ක්‍රියාදාමයන්. රස විශ්වයේ ක්‍රියාදාමයන්. ගන්ධ විශ්වයේ ක්‍රියාදාමයන්. රූප විශ්වයේ ක්‍රියාදාමයන්. ශබ්ද විශ්වයේ ක්‍රියාදාමයන්. මෙන්න මේ විශ්ව ක්‍රියාදාමයේ මත සිත පීඨා සිය පවත්වමු. තෙරුවන් සරණයි.